අහිබෝවන්. දැන් අද මම කතා කරන්න හිතුවේ ගොඩක් අය මගෙන් අහලා තියෙනවා අනේ මේ කිට්ටු වෙන්නත් මොකක් හරි වීඩියෝ එකක් කරන්න වෙන කියලා. වීඩියෝ එකකින් කිට්ටු වෙන්න බෑ. මේ කිට්ටු වෙන්න ඕනේ ඉතින් අපිම හිතලා හැබැයි ඒකට ඕගොල්ලන්ට hina යන්නත් පුළුවන්. දැන් මන් දිහා බැලුවමත් මම ඉතින් කිට්ටු කෙනෙක් නෙවෙයි. හැබැයි මං හිතුවා ගොඩක් අය දැන් මේ මහත් වීම ආරම්භ කරන්නේ දරුවෝ ලැබිලා මේ තරුණ කාලෙදී. ඒක නිසා දැන් මං බලන අය ගොඩක් ඉන්නෝනේ තරුණ අය. ඒගොල්ලන්ට දැම්මම කිට්ටු වෙන්න කියන්නේ හිතන්න වෙන්නේ නැති වෙන කියන්නේ මහත පාලනය කරගන්න පුළුවන් ක්‍රම ගැන කියලා දෙන්න ඕනි කියලා. පළවෙනි දේ තමයි දකින්න දේ ආහාරයට ගන්න එක ඇත්තටම අපි නවත්තන්න ඕනි. half plate කියන concept එක තමයි දැන් ගොඩක් තැන්වල යන්නේ. කියන්නේ පිඟානෙන් භාගයක් ගන්න. පිඟානෙන් භාගයක් ගන්න කියලා කියන්නේ දැන් අපි කන පිෂ්ඨ ಜಾති අඩු කරන්න ඕනේ. බත් කනවනම් පීරිස්කෝපයක් බත් කන්න, එළවලු වැඩියෙන් කන්න. දැන් ආහාර රටාව ගැන මම මේ කියන්නේ. උදේට කවුපි කඩල වගේ දෙයක් ගන්න පුළුවන් තරම් රෑ ආහාර වේල වේලාසන ගන්න. ඊට පස්සේ උදේ ආහාර වේල පරක්කු කරලා ගන්න. ගොඩක් අය කියනවානේ ටක් ගාලා කන්න බ්‍රෙක්ෆාස්ට් කියලා. ඒක ඇත්තට මේක ඇත්ත නෙවෙයි. උදේ ආහාර වේල පරක්කු කරලා ගන්නකොට අපේ ඇඟේ තැන්පත් වෙලා තියෙන මේද රැය වෙනවා. ඒ ශක්තියයි ඔක්කොම ගියාම චුට්ටක් මේ ෆැට්ස් තැන්පත් වෙන එක හිම නැත්නම් මේද තැන්පත් වෙන එක අඩු වෙනවා. ඒක නිසා ආහාර ගැන ගොඩක් සැලකිලිමත් වෙන්න. කිරි වර්ග ගොඩක් කන්න එපා, මේ බොන්න එපා. විශේෂයෙන් දැන් හිතලා බලන්නකෝ ස්වභාව ධර්මය හැමදේම තීරණය කරලා තියෙන ස්වභාව ධර්මයට ගැලපෙන විදියට. එළදෙනගේ පැටියට හරියන විදියට තමයි එළකිරි හදන්නේ. ඒ කියන්නේ යාට ඕන කරන තෙල් වර්ග තියෙනවා. එළදෙනගේ කියන්නේ හරක් පැටියකට ඕන කරන කිරි වර්ග තියෙනවා. ඉතින් අපි හරක් පැටියට දෙන තෙලුයි කිරි එක්ක අපේ පැටවුන්ට දෙන්න ගියාම ඒක හරියන්නේ නැහැ. දැන්වීම් වල කියන මුලාවන්ට ඉච්චරම රැවටෙන්න එපා. ඒක ඇත්ත නෙවෙයි. ඒක නිසා ඒක ගැන ඉස්සෙල්ලා තේරුම් අරගෙන Taman තීරණයක් ගන්න. එළ හරක් පැටියෙකුට එහෙම නැත්නම් මී හරක් පැටියෙකුටනේ ඒ අදාළ තෙල් වර්ග ඒ සීනි හදලා සංයුක්ත කරලා ලැබලා තියෙනනේ. ඉතින් ඒක හරියට තේරුම් ගන්න. ගොඩක් අය මේ ආහාර පාලනය කියලා කිව්වහම අතිශය දරුණු විදියට ආහාර පාලනය කරනවා. ඒකත් හොඳ නැහැ. කොතර කොණ්ඩි හැලෙනවා, ඇස් යට ගිලෙනවා, දත් දිරනවා, හැම රැලි වැටෙනවා. ඒක එච්චර හොඳ නෑ. ඒක නිසා හැමදේම සීමාවක් ඇතුව කරන්න ඕනේ. විශේෂයෙන් නම්‍යශීලී සිරුරක් තියාගන්න නම් ව්‍යායාම කරන්න ඕනේ. දැන් මම සන්තෝෂ වෙන්නේ මම මහතයි තමයි. හැබැයි සන්තෝෂ වෙන්නේ නම්‍යශීලී. නැවෙන්න පුළුවන්. තමන්ගේ සපත්තුවේ ලේසෙක් ගැට ගහ ගන්න බැරි තරමට මහත් වෙලා නම් ඒක හරි පීඩනයක් නේද? ඉතින් ගොඩක් මාව මුණ ගැහෙන්න අයටත් මම කියනවා ඇවිදින එක ඇත්තටම හරිම හොඳයි. මොළයේ රසායන ද්‍රව්‍ය සමතුලිත කරන්නත් ඒකේ ලොකු උදව්වක් පිටිවාලක් වෙනවා. ගොඩක් මානසික රෝග තියෙන අය ස්ථූලතාවයෙන්ුත් පෙළෙනවා බැලුවාම. සමහර අය නම් ගොඩක් කෘෂයි, සමහර අය අධික මහතයි. ඉතින් ඒකත් පාලනය කරගන්න පුළුවන්. සරල ව්‍යායාම ගොඩක් තියෙනවා. විශේෂයෙන් අපේ මේ අතයට තමයි ෆැට්ස් තැන්පත් වෙන්නේ. මේ ඉන්න දෙපැත්තේ ඒවට කරන්න පුළුවන් ව්‍යායාම තියෙනවා. දවස් 21ක් එහෙම කරනකොට ඒවා මේ අඩු වෙලා යනවා. එහෙම නැත්නම් නම්‍යශීලී සැහැල්ලු සිරුරක් ලැබෙනවා. දවසට කිලෝමීටර් 8ක්වත් ඇවිදින්න කියලා තමයි කියන්නේ. ඇත්තට මම නම් ඇවිදිනවා කිලෝමීටර් 8ක්ම ඇවිදිනවා. ඒ 8 ඇවිද්දාම ඒ ඇවිදලා පැය භාගයක් විතර නිකන් ඉන්නකොට ඒ වෙලාවට දැනෙන සතුට කියන්නේ සැහැල්ලුව අයි දවසේ කොයි වෙලාවකවත් ලැබෙන්නේ නැහැ. ඒක නිසා මේ පුළුවන් නම් දවසට කිලෝමීටර් 8ක් කෙසේ වෙතත් 4ක්වත් ඇවිදින්න. දැන් සමහර අය අහනවා කොහොමද ඔයා වැඩ කරගන්න වෙලා තියනවද කරන්න? ඌමට වෙලාව තියෙනවා. මං කාලය හොඳටම කළමනාකරණය කරගෙන තමයි ඒක කරන්නේ. ඇවිදින්න පටන් ගන්න උදේ පාන්දර 5ට. එතකොට 5ට ඇවිදින්න පටන් ගත්තාම මට කිලෝමීටර් 8 ඇවිදින්න යන්නේ ඇත්තටම පැයකමාරක් විතර යනවා. බුරු කියන්න ඕනේ නැහැනේ පැයකමාරක් විතර යනවා. මේ ඇත්තට මම දුරකථනයවත් ගෙනියන්නේ නැහැ. එතකොට ඒවට උත්තර දෙදී කතා කරන්න ගියාම වෙලා යන නිසා තියලා යන්නේ. ඇවිල්ලා තමයි කතා කරන්නේ මිස් කෝල් වලට. ඉතින් ඒක පළවෙනි එක ඇවිදීම. ඊට පස්සේ පීනන්න පුළුවන් අයට පුළුවන් පීනන්න. බයිසිකල් පදින්න පුළුවන් අයට පුළුවන් බයිසිකල් පදින්න. ගෙදර ව්‍යායාම කරන අයට ව්‍යායාම කරන්න පුළුවන්. ගොඩක් ව්‍යායාම ත්‍රෙඩ්මිල් එකක් අපි ගත්තා කියලා අරගෙන ටික දවසකට පස්සේ රෙදි වන්නනවා නේ. ගොඩක් ඒවල් වල තුවාල දාන්නේ ඒකේ, ඇඳුම් දාන්නේ ඒකේ, සපත්තු ටික තියලා තියෙන්නේ ඒකේ. එහෙම තියෙනවනේ. එහෙම නෙමෙයි ත්‍රෙඩ්මිල් එකක් ගෙදර තිබුණාට කිට්ටු වෙන්නේ නැහැ. ඒකට ඕනකමක් තියෙන්න ඕනේ. මම මේ ස්ථූලතාවය ගැන කරන්න කියපු අයට තමයි මේ විශේෂයෙන්ම කියන්නේ. ඊළඟ කාරණය තමයි නැවුම් විශේෂයෙන් කොළ පාට සහ කහ පාට එළවලු කණ්ඩ. මේ කහ පාට එළවලු කෑම හැමත් ලස්සන වෙනවා. අර හැම යටින් කැරටින්ද කොයිද තැන්පත් වෙනවා කියනවා. ඒතර හැම ලස්සන වෙනවා කියනවනේ. ඉතින් කහ පාට එළවලු කන්න, කහ පාට පළතුරු කන්න, කොළ වර්ග කන්න. කොළ වර්ග ඉතින් ගොඩක් මේ
ඒකට කියන්නේ ගොඩක් උයලා බිරිවෙන්න උයලා නෙමෙයි. ටිකක් කොළ පාට තියෙද්දි කන්න මැල්ලුම් අර වහන්න නැතුව හැදුවාම හරි මැල්ලුම් හදන ක්‍රමයකුත් මම කියන්න. දැන් මුකුණු වෙන්න කතර මුණගා වගේ මැල්ලුම් හදනකොට මේ චීනා චට්ටි වගේ හරි එහෙම නැත්නම් non stick pan එකක් රත් වෙන්න තියලා රත් වුණාට පස්සේ ලිප නිවලා මැල්ලුම දාලා කූරු ගන්න. ඒක කොළ පාට තියෙනවා. වහන්න එපා. උඩින් දෙහි බින්දු ටිකක් කලවම් කරන්න. එතකොට ඒකත් මේ හොඳයි. ඉතින් මම අර උයන channel වගේ වෙයි ඒව ගැනත් කියන්න ගියොත් එහෙම මේ ඊළඟට දැන් ওই ඩයනා කුමාරිටත් තිබ්බා මේ බුලිමියා නර්වෝසා කියලා මානසික ලෙඩක් ඇඟිලි දෙක කටට දාලා වමනේ දානවා. කෙට්ටු වෙන්න කියලා හිතලා. ඉතින් ඒකයි මම කිව්වේ අර කෙට්ටු වෙන්න කියන හිතන එක මේ මානසික ලෙඩක් දක්වාම වර්ධනය වෙනවා. කෘෂ වෙනකම්ම ආහාර වර්ජනය කරනවා. එහෙම කරන්නත් එපා නේ. හකු යට ගිරිලා ඇස් යට ගිරිලා ගෑල්ලම එතකොටත් ලස්සන නෑ. සාමාන්‍යයෙන් දකුණු ඉන්දියාවේ ලංකාවේ වගේ ආසියාතික රටවල් වල පිරුණු සිරුරක් තියෙන කාන්තාවකට කැමති. ඒක තමයි මේ ඉස්සර මේ ද්‍රවිඩ චිත්‍රපටි අරන් බලන්න ඒ වගේ ප්‍රධාන නිලිය මේ කෙට්ටු නෑ. මේ මහතයි ලස්සනයි ලස්සන උකුලක් තියෙනවා ලස්සන පිරුණු අතපය පිරුණු අඟපසක එහෙම තියෙනවා. ඒක තමයි ආසියාතික රටවල් වල කාන්තාවන්ට මේ ලස්සනයි කියලා හිතුවේ. අර කියන්නේ මස්ලියේ නැති ඇට බලුලෙව කන්නේ නැහැ කියලා කවියකුත් තියෙනවා. ඉතින් ඒක නිසා මධ්‍යම ප්‍රමාණයේ සිරුරක් පවත්වාගෙන යන්න බෑ නිරෝගී සිරුරක්. විශේෂයෙන් වතුර ලීටර් 2.5ක්වත් දවසකට බොන්න ඕනේ. එතකොට අරහම පැහැපත් වෙනවා. මේ වගේම බහිශ්‍රාවීය ක්‍රියාවලිය හොඳ වෙනවා. ඉතින් වතුර ලීටර් 2.5ක් බොන්නම ඕනේ. ඒ අතරතුර ග්‍රීන් ටී 5ක් විතර දවසට බොන්න පුළුවන් නම් ඒකත් හොඳයි. ස්ථූලතාවය කියන එක ඇත්තටම ආරෙනුත් එනවා. නමුත් පාලනය කරගන්න පුළුවන්. විශේෂයෙන්ම ඔය එක එක තමන්ගේ ඇඟේ කොතනද වැඩියෙන් තියෙන්නේ කියලා බලලා එතනට ව්‍යායාම කරන්න පුළුවන්. ඉතින් ඒකට ජිම් යන්න ඕනේ නැහැ. ව්‍යායාම උපදේශකවරු ගන්න ඕනේ නැහැ. දැන් YouTube වලත් ගොඩක් ඒවා තියෙනවා. ඒ නැතත් මේ තමන්ට තේරෙනවානේ දැන් ඇඳුම අඳිනකොට දැන් මේ ඇඳුම මට අඳින්න බෑ කියන එක තේරෙන්නේ ඕගලන්ටනේ. අපිට නෙවෙයිනේ. එතකොට ඒ ඇඳුම අඳින්න බෑ කියන එක තේරෙනකොටම දන්නවා දැන් මගේ මේ හරියෙන් මහත් වෙලා අත් දෙකෙන් මහත් වෙලා. ඉතින් ඒ ටික පාලනය කරන්න විශේෂයෙන් මම දකිනවා සමහර ඉස්කෝලේ යන ළමයි හරි ගොඩක් මහතයි. ඉතින් රූපවාහිනිය එහෙමත් පෙන්වන්නේ ඔය එක එක මාධ්‍යවල පෙන්වන්නේ මහත අයනේ. ඒ කියන්නේ මහත ළමෙක් කිරි බොනවා, මහත ළමෙක් බිස්කට් කනවා, මහත ළමෙක් බටර් වර්ග කනවා. එතකොට හිතනවා අනේ චබි ළමෙක් ඉන්නවා නම් හොඳයි කියලා. ඇත්තට මේක හොඳ නෑ. චබි ළමෙක් කියන්නේ මේ ලෙඩ ගොඩක්. ඒක නිසා ළමයාට ක්‍රීඩා කරන්න දෙන්න. විශේෂයෙන් අම්මලා දරුවන්ට දැන් බාහිර ක්‍රියාකාරකම් වල යෙදෙන්න දෙන්නේ නැහැ. මම හිතන්නේ ඒක හොඳ දෙයක් කියලා. ඒ වගේම අම්මලාත් අපිට වැඩ කරන්න බෑනේ කියලා මේ ඉතින් ගොඩාක් නාස්ති කරන වෙලාවෙන් ටිකක් පැයක් තමන් වෙනුවෙන් නාස්ති කරගන්න කත්තර කමක් නැහැ. ඊළඟට ප්‍රධානම දෙයක් තමයි කෑම අරුචිය ඇති කරගන්න ඉතාම හොඳ දෙයක්. ඒ කියන්නේ වැඩි තියෙන ප්‍රියතාවය අඩු කරගන්න නිල් පාට පිඟානකින් කෑම කන්න. නිල් පාට පිඟානකින් කෑම කෑම කන්න තියෙන ආසාව අඩු වෙනවා. දන්නවද? ලෝකේ නිල් පාට පළතුරු නැහැ. ඒ කියන්නේ නිල් පාට කියන්නේ ආහාර රුචිය වඩවන පාටක් නෙවෙයි. ඒක නිසා නිල් පාට කෑම පුළුවන් තරම් පිඟානකින් කෑවොත් නිල් පාට පිඟානකින් ඔයගොල්ලෝ කෑවොත් කන්න තියෙන ආසාව අඩු වෙනවා. අද පුළුවන් නම් බලන්න ඔන්න නිල් පාට පිඟානක් හොයලා ගන්න. ඒක තමයි හොඳම ක්‍රම. ඊට පස්සේ තඹපුහාල් බත් ඒ කියන්නේ අර බඩබත් කියලාත් කියනවා නුවර පැත්තේ නම් තඹපුහාල් රතු ඇටහාල් ඒව කන්න ඒ වගේට හොදි වර්ග කන්න හොදි කන එක ගොඩක් හොඳයි. වේයලි ආහාර කන එක එච්චරම හොඳ නැහැ. මේ ඇත්තටම මේ ආහාර ජීර්ණ පද්ධතියේ ක්‍රියාව පහසු වෙනවා. හොදි වර්ග ලිහිසි විදිහට කෑම ගත්තොත් ඒක නිසා එහෙම ගන්න. උදේට ඇත්තටම සීනි නැතුව ඕට්ස් වගේ මොනවා හරි දෙයක් කන්න පුළුවන් නම් ඇට වර්ගයක් කන්න පුළුවන් නම් කැඳ කෝප්පයක් බොන්න පුළුවන් නම් ඉතින් ගොඩක් හොඳයි. ඇත්තටම අපේ රටේ හිම ස්වභාවික ආහාර ගොඩක් තියෙන රටක්නේ. ඉතින් ඒවා කන්න පුළුවන්. දැන් ඔය ලාවුළු හිම නම් ඇත්තෙම නෑ. හැබැයි හරීම අතිශය ගුණදායක පළතුරක් කියන්න බැරි තරම් ගුණ පළතුරක්. ඒ වගේ පළතුරු අපි දැන් කනවා අඩුයි. අපි ගොඩක් වෙලාට කඩෙන් ගේන ඇපලුයි මිදී ඒවා තමයි කන්නේ. නමුත් ඔය සාමාන්‍ය ස්වභාවික පෙර අර කිලෝ පෙර වලට වඩා පොඩි පෙර. ජම්බෝ ඒ වගේ පළතුරු ඉතින් අඩු පළතුරු හින්දා වැඩි ඒකට කැමැත්තක් නැහැ. නමුත් ඒවත් කන්න. ඊට පස්සේ මේ ගොඩක් හැන්දෑවේ 7න් 6න් පස්සේ වතුර බොන එක අඩු කරාට කමක් නැහැ. නැත්නම් හොඳ නිින්දක් ලැබෙන්නේ නැහැ සැරින් සැරේ හැරෙන්න වෙන හින්දා. මම මේ වීඩියෝ එක කරන්න හේතුව මේ ඕගොල්ලන් අහලා තිබ්බා මේ ස්ථූලතාවය
ගැනත් පොඩ්ඩක් මොනවා හරි කියන්න කියලා. ඉතින් මට හැම එකම කියන්න බෑ. මම මනස සම්බන්ධනේ ගොඩක් කතා කරන්නේ ධනාත්මක චින්තනයයි මනසයි. අපි ඒ ගැනත් කතා කරනම ලබන මං හිතන් ඉන්නවා හැබැයි ඊළඟ වීඩියෝ එකකින් ඇයි බීමට හැබැයි එකක් ඇති වෙන්නේ. ඒක නවත්තන්න පුළුවන්ද? ඒතර ඒක කතා කරන්න ඕනේ මොකද බීමත් සැමියන් නිසා. බීමත් සහෝදරයෝ නිසා. දුක් විඳින අය ගොඩක් ඉන්නවා. බීමත් තාත්තලා නිසා. මම ඒකින්ද බීමත් කමෙන් වැළකෙන්නේ කොහොමද කියන වීඩියෝ එකක් ඊටාම නුදුරේදී නිකුත් කරන්න බලාගෙන ඉන්නවා. ඉතින් ඇත්තටම ඕගොල්ලෝ ආහාර ගන්න කාලෙට අද මම ඕගොල්ලන්ට ගෙනියන්න දෙන පණිවිඩේ මේ ඕගොල්ලෝ මේ හොඳ ආහාර ගත්තොත් ඕගොල්ලන්ට බෙහෙත් බොන්න වෙන්නේ අඩුවෙන්. එහෙම නැත්නම් ඕගොල්ලෝ වැරදි ආහාර ගත්තොත් අනාගතයේදී බෙහෙත් තමයි ඕගොල්ලන්ගේ ආහාර විදියට ගන්න වෙන්නේ. ඒක නිසා ඒක හොඳට මතක තියාගෙන හොඳ සමබල ගුණදායී ආහාර වේලක් ගන්න. ඒ වගේම හිත පිරිසුදුව තියාගන්න. අනිත් අයට නපුරුකම් කරන්න එපා, ඊර්ෂ්‍යාව කරන්න එපා, තරහ හිතන්න එපා. සතුටින් ඉන්න අයට ලෙඩ රෝග වැළඳෙනවා අඩුයි. ගිහින් එන්න.